Hello guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අද ඔයගලන්ට අරන් ඇවිල්ලා තින්නේ Lost in Play gameplay series එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ඉස්සරහට මේකේ වීඩියෝස් ගොඩක් වැටෙන්න තියෙනවා. ඒ නිසා අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ෆස්ට් ලෙවල් එකට ආවා guys. Okay. First level එක යන ගමන් කියන අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, ඉස්සරහට දාන වීඩියෝස් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Okay guys, level එකට ගියා. Happy Juice present කියලා තියෙනවා ගේම් එකේ ඩෙවලොප් වෙලා නම මකරෙක් යනවා. Okay. මෙතන අපිට මොකද්ද කරන්න තියෙන්නේ? ගේම් එකේ ඉන්නවා. Okay, game එක පනිනවා. මොකද්ද කරන්න තියෙන්නේ? Oh, oh my god, අසෝ why the hell? කමක් නෑ, කමක් නෑ, කමක් නෑ. මොකෙද්ද එහෙ? මොකෙද්ද නෙමෙයි, හරි. මනුස්සයෙක් ඉස්සරහට යන්න බලන්න, ඉස්සරහට යන්න කියලා තියෙනවා. ඕකේ, ගේම් එකේ ඩෙවලොපර් වෙලා නේම් එක තියෙනවා. ගේම් බයි වන් මොකද්ද? නෑ, ටක් ටක් ගාලා යන්. ඕකේ, වැඩි වැඩ ඕනේ නෑ. ඕකේ, මේ මොකෙද්ද මේ අර මොකෙද්ද කළු මොකෙද්ද කියන්නේ? පැස්බරාද කළු පැස්බරාද මොකද්ද ගන්නේ? ඔව්, පැස්බරා නෙමෙයි සීයා කෙනෙක්. ඔයා දැන් මොකද්ද අපිට කියන්නේ? අර එඩ එන්න කිව්වා. ඕකේ, අපි යන්. එන්න කියනවනේ යන්න ඕනේ ගයිස්. ලොකු අයනේ කියන්නේ. ඕකේ, ෆෝන් එකක් තියෙනවා. ආන්සර් කරමු ඉතින්. හා? Wait a minute. අඩෝ මේ ලැන්ග්වේජ් එක මොකද්ද කියලා දන්න කට්ටිය පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න යන්න. මං ජීවිතේට අහලා නැති ලැන්ග්වේජ් එක මේක. ලැන්ග්වේජ් එක මොකද්ද දන්නේ නෑ. මං ජීවිතේට නම් අහලා නෑ මේක ලැන්ග්වේජ් එක. ඕකේ. කණ්ණාඩියක් තියෙනවා. කණ්ණාඩි වැඩක් නෑ අපිට. Oh my, wait a minute. What the fuck? What? What the fuck? සීයලා ඇත්තට වැඩක් නෑ. කණ්ණාඩි දැන් අපි ඔබලා බලමු. මොකද්ද වෙන්නේ මේ? දැන් බලන්න නෑ මං පේන්නේ. ඕකේ, පේන්ටිං එකක් යනද? ඕකේ. What the fuck බං මොන මගුලක්ද වෙන්නේ ආ? ඔයි මේ පේන්ටිං එක යනවා. අවුලක් නෑ, අවුලක් නෑ. මේ ගේම් එකේ ලොජික් එක වෙන්නේ ඉතින් අපි යන් ඉස්සරහට. ඕකේ, කෝප්පයක් උඩ පාවෙන ගල් දෙයක් තියෙනවා. මොකක් හරි කරන්න තමයි අනිවාර්යෙන් තියෙන්නේ මෙතන. ගලක් ඔබලා බලමු. ඕකේ, ගල් උඩ පනින්න තියෙ. ඕ එකක් පැන්නම අනිත් එක උඩට යනවා ගයිස්. එහෙම සීන් එකක් තමයි තියෙන්නේ. ඕකේ, පැන පැන යන්. දැන් ගන්න පුළුවන්. ආ පුළුවන්. Easy cash. Easy cash නේ. ඊසි කෑෂ් වල සල්ලි නෑ. Easy game. හරි. ඕ අර සීයා ආයෙ ඔයගොල්ලන් මතකද අර පැස්බරා වගේ මොකෙද්ද එක් හිටියා. එන්න ඌ. ඌ නෙමෙයි මනුස්සයෙක්. ඕකේ, මේ මොකෙද්ද මේ? මොකෙද්ද මේ මල් මොකද්ද මේ? මේ මල් මොනවාද මේ මල්? ඕකේ, ආ. Wait a minute, what the fuck? අඩෝ මාළුවෙක් බං. ලොකු මාළුවෙක්. ඕකේ, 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 ඕකේ. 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 ඌ ගියා. මං ටික පාන්. හරි, හරි, නෑ, ඩිරෙක්ට් සීන් එක ඉස්සරහට යන්, ඉස්සරහට යන්. ඕවා වැඩක් නෑ, ඕවා වැඩක් නෑ. ඕවා වැඩක් නෑ, අපිට ඕවා වැඩක් නෑ. ඉස්සරහට යන්, ඉස්සරහට යන්. ඕකේ, දොරක් තියෙනවා. මේ ගේම් එකේ ලොජික් එක හැටියට අනිවාර්යයෙන්ම ඔකට කී එකක් ඕනේ. හරිද? ඒ නිසා දැන් මෙතන ගිහලා බොර කරන්න කී එක මං හොයන් යනවා. හරි ගයිස්, ඉතින් මං ඔයගොල්ලන්ට මේ ඉන්ට්‍රෝ එකේ කිව්වත් දන්නේ නෑ මේ ගේම් එකේ නම. ගේම් එකේ නම තමයි Lost in Play. ඉතින් මම මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න තම්බ්නේල් එකට දාන්න. හරි, අපි යන්. Oh my god, අර සීයා හැමතැනම ඉන්නවා මං ඩුප්ලිකේට් වගේ. අවුලක් නෑ, අවුලක් නෑ. ඕකේ ටක් ටක් ගාලා අපි යන්. ඕකේ, මෙහෙට යන්, මෙහෙට යන්, අර හෙට යන්, අර හෙට යන්, හැමතැනටම යන්. ඒකේ තාරාවක් ඉන්නවා, ගෙම්බ කියනවා, ආ, සීයා ඉන්නවා. මොනවා මගුලක්ද මං සීයා කරන්නේ? අයියෝ. සීයා හැම තැනම. කෝප්ප තුනක් දෙන්නම් ඔයාට. ඕකේ, එක කෝප්පයක් අපි ගාව තියෙනවනේ. ති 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 තියෙනවනේ. ති තියෙනවනේ. ඕකේ, කෝප්පේ පා වෙනවා. තාරා ඔයා මොකද්ද කියන්නේ? ආ, ඌ ගාව කෝප්පයක් තියෙනවා. ඕකේ. මේ ගේම් ඔයා මොකද්ද කියන්නේ? ආ, ඌ ගාවත් කෝප්පයක් තියෙනවා. ඕකේ. Easy cash. පුතුන් හම්බුණා මත්තයා. ඔව්, කී එක? ඕ හරිනේ මං කිව්වනේ. මාගෙන් මුලින්ම මං දන්න කාටවත් බෑ බං මෙතන.. ගේම් වල නෑ බං අයිසැක් නිව්ටන්ට මං කිව්වනේ කී එකක් ඕනේ කියලා. ඔන්න තියෙන කී එක. කී එක උඩින් පා යනවා, කී එක උඩින් මෙහෙට එනවා, කී එක මට උඩු පුළුවන්. ඕකේ. මෙටයන් මෙටයන් හරියට යන්. ඔයි ගාලා යමන්. හරි හරි. කී එක මෙතන ඉඳාමු. ඕකේ යන්නේ යනවද යන්නේ නැද්ද යනවද යන්නේ නැද්ද? මෙතන මොකක් හරි මගුලක් කරන්න ඕනද? මං හිතන්නේ ඔව් වගේ. ඔව්. මොන මගුලක්ද බං මං ආස නෑ මේ ගේම් වල පසල් කරන්න. ඕකේ. මොකද්ද මේ කරන්න තියෙන්නේ? කරකෝ කරකෝ යන්. ඕකේ. කරකෝ කරකෝ ගියාම හරියයි. ඔව් what the wow my god. මං කිව්වනේ ගයිස් මගේ මොලේ නෑ අයිසැක් නිව්ටන්ටවත්. ඕකේ කවුද ඒ මොකද්ද යා? හරි හරි අර වතුර දාන එකක් බං. අපිට අර කෝප්ප වලට දෙන්න පුළුවන් වතුර. වතුර බං කෝප්ප වලට යා බං. බල එහෙනම් හැදිච්ච උන්. කෝප්ප වලට වතුර බොනවා. වතුර වලට කෝප්ප බොනවා. සර් wait a minute. මට වැරදුනා. කෝප්ප වලට වතුර බොනවා. ඔයාලට දෙන්න ඕන මන්ද දාන්න. ඕකේ. කමක් නෑ මං දාන්න ඉතින් කියනවනේ. හරි. ඔව් කතරේ නිල් පාට වෙනවා. ඕකේ. හරි ගයිස් ඉතින් මම මේකේ පළවෙනි ලෙවල් එක විතරයි කරන්නේ. ඉතින් අපේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, ඉස්සරහට දාන වීඩියෝස් අනිවාර්යෙන් බලන්න අපිත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් අදට ගිහින් එන්නම්. Goodbye..